රයිට් ඉතින් අද අපිට හම්බෙලා තියෙන්නේ මේ LG TV එකක් LG TV එකේ මෙන්න මේ විදිහට horizontal bar එකක් line හෝ horizontal bar කියන problem එක තමයි no pictures no sound. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. right අපි මුලින්ම මේක ගලවගෙන අපි මේකේ check කරමු VGH කියන voltage එක. ඔයගලන්ට පේනවා ඇති VGH කියන voltage එක පැහැදිලිව 24ක් එනවා කියලා. ඊළඟට අපිට check කරන්න තියෙන්නේ VGHR කියන එක. VGHR කියන එක ඒකත් හරියටම 24ක් present කරනවා කියලා ඔයගලන්ට මේ රූප රාමුවේ පේනවා ඇති පැහැදිලිවම. ඉතින් ඊළඟට අපිට ලැබෙන වෝල්ටේජ් එක තමයි VGHF කියන වෝල්ටේජ් එක. ඉතින් ඕගොල්ලන්ට වෙන TV වල දකින්න හම්බ වෙන්නේ VGH කියන වෝල්ටේජ් එක විතරයි. නමුත් මේකෙදි ඕගොල්ලන්ට මේ TV එකේ මේ LG TV එකේදී දකින්න පුළුවන් VGHR, VGHH, එතකොට VGHF මේ වගේ වෝල්ටීයතාවයන් දෙක තුනක් දකින්න පුළුවන්. අපි බලමු VGF එක. F එක present වෙන්නේ නැහැ. කියන්නේ 0 වෝල්ටීයතාවයක් තමයි අපිට මෙතනදී පෙන්වන්නේ. ඊළඟට check කරන්න තියෙන්නේ VGHE කියන වෝල්ටේජ් එක. ඉතින් ඔයගලට පේනවා ඇති VGHE කියන වෝල්ටේජ් එක ඉහළ ගිහිල්ලා ආපස්සට -5 දක්වා අඩු වෙනවා කියලා. ඉතින් ඔයගලන්ට මේක අලුත් මේ ප්‍රශ්නයක් වෙන්න ඇති. ඒ කියන්නේ VGHE එක 25 දක්වා ඉහළ ගිහිල්ලා නැවත තප්පර ගානකදී ආපහු මේක VGHE එක ආපහු ඍණ 5 දක්වා පහළ යනවා. අපි පරීක්ෂා කරමු VGHO කියන වෝල්ටේජ් එක. VGHO කියන වෝල්ටේජ් එකත් නිවැරදිව 25 දක්වා ඉහළ යනවා කියලා ඔයගලන්ට පැහැදිලි වෙනවා ඇති. ඉතින් එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. අපි check කරා VGHA, VGHE, VGHF, VGHO කියන. එතකොට අපිට VGHE කියන F කියන වෝල්ටේජ් එක විතරයි දැනට 25 දක්වා ඉහළ ගිහලා -5 දක්වා පහළ බහින්නේ. එතකොට අපි කොහොමද මේක හදාගන්නේ කියලා අපි උත්සාහ කරලා බලමු. එතකොට අපිට මේ VGHA, VGHO, VGHR, VGHF කියන මෙන්න මේ වෝල්ටීයතාවයන් හතර අපිට present කරන්නේ මෙන්න මේ logic IC එකෙන්. මෙතනින් තමයි අපිට වෝල්ටීයතාවයන් ලැබෙන්නේ. එතකොට අපි බලන්න ඕන මෙතනින් කට් කරලා වෙන තැනකින් දෙන්න පුළුවන්ද? එහෙමත් නැත්නම් මේක වෙනම බක් කන්වර්ටර් එකක් හරහා මේ වෝල්ටීයතාවය දෙන්න පුළුවන්ද කියලා. right මේ ප්‍රශ්නේ හදාගන්න නම් අපි මුලින්ම කරන්න ඕන VGHE, VGHR, VGHF, VGH කියන මෙන්න මේ line හතර මෙන්න මේ IC එක ළඟින් කට් කරන්න ඕන ඉස්සර වෙලා. අපි මුලින්ම කරන්න ඕන මෙන්න මේ ස්ථානයෙන් මෙන්න මේ VGH වෝල්ටීයතාවයන් කට් කරලා ඩිස්කනෙක්ට් කර ගැනීම තමයි මුලින්ම. මුලින්ම මෙන්න මේ රූපේ සටහන් වන ආකාරයට මෙන්න මේ VGH කියන වෝල්ටීයතාවය බොහොම පැහැදිලිව බොහොම ෂාප් විදිහට කට් කරගන්න ඕන. ඉතින් මේකෙදි ඕගොල්ලන්ට පාවිච්චි කරන්න වෙනවා කට් මෙතඩ් එකකට යොදා ගන්න පොඩි තලයක්, පොඩි ෂාප් බ්ලේඩ් එකක් යොදා ගන්න වෙනවා. ඉතින් මේකෙදි බොහොම කැපුලි විදිහට, ඒ කියන්නේ ආරක්ෂාකාරී විදිහට කට් කරගන්න වෙනත් පාත් කැපෙන්නේ නැති වෙන්න. ඉතින් මේකෙදි මතක තියාගන්න ඕන වෝල්ටීයතාවයන් තුනයි අපි මෙතනදී කට් කරගන්න. ඒ කියන්නේ VGHO කියන වෝල්ටීයතාවය අපි කට් කරගන්නේ නැහැ. කට් කරගන්නේ VGHR, VGHF, VGHE කියන වෝල්ටීයතාවයන් ටික විතරයි අපි පැහැදිලිවම කට් කරගන්නේ.
ඊළඟට VGHF සහ VGHR කියන වෝල්ටීයතාවයන් දෙකම ඊයන් පොඩි ඊයන් ඩොට් එකක් මෙතනට තියලා පොඩි හීනි කම්බියකින් තඹ කම්බියකින් මේ දෙක එකට එකතු වෙන විදිහට ඊයන් ඩොට් එකක් තියලා තනි කම්බියකට සප්ලයි එකක් එන විදිහට මෙන්න මේ ආකාරයට පාස්සලා මෙන්න මේ කම්බිය අපි එළියට ගන්න ඕන. ඊළඟට VGHO කියන වෝල්ටීයතාවය ඔයගොල්ලන්ට මතක ඇති අපි මේ වෝල්ටීයතාවය කට් කරේ නැහැ. ඒ කට් කරපු නැති VGHO කියන වෝල්ටීයතාවයට අපි පොඩි EN ඩොට් එකක් තියලා අර විදිහටම අර VGHR සහ F කියන එක සම්බන්ධ කරා වගේම පොඩි EN ඩොට් එකක් තියලා තඹ කම්බියකින් මෙන්න මේ ලයින් එකත් අපි එකට ගන්න ඕන එක ලයින් එකක් විදිහට. ඊළඟට මේ ලයින් දෙකම අරගෙන ඕගොල්ලන්ගේ බෝඩ් එකේ VGH කියන තනි ඒ කියන්නේ VGHR නෙමේ O නෙමේ E නෙමේ F නෙමේ VGH කියන තනි ලයින් එකක් ඕගොල්ලන්ට හම්බ වෙනවා. මෙන්න මේ ලයින් එකට මෙන්න මේ ලයින් දෙකම අරගෙන මේ පාත් දෙකම අරගෙන මෙන්න මේ කම්බි දෙක VGH කියන පොයින්ට් එකට නැවත තියලා පාසන්න ඕනේ. ඒ කියන්නේ අපි දැන් මේ කට් කරපු ලයින් එක නැවත එක තැනකදී ලබා දෙන්න. රයිට් අපේ රෙපෙයාර් එක ඉවරයි කියලා හිතාගෙන අපි දැන් ටීවී එක ඔන් කරලා බැලුවොත් ඕගොල්ලන්ට මේ රූප රාමුවේ පේන විදිහට බොඳ වෙච්ච ගැහෙන රූප රාමුවක් ඕගොල්ලන්ට දකින්න පුළුවන්. අපි අපේ ටීවී එකේ ටීවී රෙපෙයාර් භාෂාවෙන් කියනවා ෆ්ලිකරින් ටීවී මූඩ් එකක් බොඳ වෙච්ච ෆ්ලිකරින් ටීවී මූඩ් එකක් ඕගොල්ලන්ට දකින්න පුළුවන්. අපි බලමු ඒකට මොකද්ද කරන්න පුළුවන් කියලා. right එහෙම කරලා අපි නැවත මේ VGH කියන වෝල්ටේජ් එක චෙක් කරොත් එහෙම ඕගොල්ලන්ට මේ රූප රාමුවේ පේන විදිහට එකක් low voltage එකක් විදිහට දකින්න පුළුවන්. අනිත් එක තමයි pulse එකක් විදිහට වැඩ කරනවා. ඒ කියන්නේ මේ වෝල්ටේජ් එක ගැහෙන්න ගන්නවා. ඒ කියන්නේ එනවා මෙන්න මේ ආකාරයට වෝල්ටීයතාවයේ ගැහෙන්න ගන්නවා. ඉතින් මේකෙදි අපි මේක ස්මූතින් විදිහට හදා ගන්න ඕනේ. ඉතින් මේකෙදි අපි මොකද්ද කරන්න පුළුවන් කියලා බලමු. right මේකෙදි කරන්න තියෙන්නේ ඕගොල්ලන්ට 10 microfarad 16 වෝල්ටීයතාවයක් තියෙන සමා වෙන්න 25 වෝල්ටීයතාවයක් තියෙන 10 microfarad polarity capacitors එකක් අරගෙන මෙන්න මේ ආකාරයට බෝඩ් එකේ මයිනස් පැත්තට මේකේ කැපාසිටර් එකේ මයිනස් එක සම්බන්ධ කරලා VGHR කියන වෝල්ටීයතාවයට මෙන්න මේකේ ප්ලස් පැත්ත සම්බන්ධ කරලා ඉවරලා පාසන්න ඕන. අන්න ඊට පස්සේ ඕගොල්ලන්ගේ මෙන්න මේ ප්‍රශ්නය නිවැරදිව විසඳිලා තියේවි. දැන් ඕගොල්ලන්ගේ ටීවී එකේ ප්‍රශ්නය නිවැරදි වෙලා තියෙනවා කියලා ඕගොල්ලන්ට පෙනේවි කිසිම ගැස්මක් කිසිම vertical bar එකක් නැතුව.